අනේ මං දැන් නෑ පොඩියක් නෑ විනොත් නෑනේ. දැන් මෙතන ලියන්න දුමින්ද සේනාරත්න. බුදු අම්මේ මට බෑ. මොකද්ද? දුමින්ද දුමින්ද සේනාරත්න. ඔය කාගේ නම මම? ඒ ලොකු තාත්තගේ. රත්න. ඔව් සේනාරත්න. රත්න. ඔව්. ඉංග්‍රීසියෙන් ඕනේ. පෑන අල්ලගන්න විදිහ. ආ කමන්න හරි හරි ඔය ලියන්න. ඔයාට ඉතින් පුළුවන් විදිහනේ ලියන්නේ. නිකන් අර අත මොටව දාලා ගන්න. අපිට බෑ ඔහොම ලියන්න නේ. අපි තාම ඇඟිලි අගින්නේ අල්ලන්නේ ඔහොම. දුමින්ද සේ නා රා ඇති ඇති. ආ දැන් මේ පුංචි පුංචි නම අයියෝ. දැන් සෙව්වන්දි. ඒ නම ලේසි. ඔව් සෙව්වන්දි. ඔය ඉංග්‍රීසියෙන් ලියනවා. ඔයා ඉංග්‍රීසි ලිය මං ඉංග්‍රීසි දන්නේ නැහැ. මිසිරිගෙන් තමයි ඉංග්‍රීසි පුරුදු වෙන්නේ. නෑ නෑ මං කිව්වේ මෙන්න මේ පොතේට. සෙව්වන්දි නන්දිපාල නන්දිපාල. අනේ නන්දිපාල කොහොම නැහැ. සේ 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 හොඳේ සෝරි. මේක ඊ හොඳේ. ආ. අර ඉස්සරහ කෑලි යන්නේ ඉතින් හරි. අනේ ඉවරයි. හරිද? මහන්සිද ඔයාට? කො බලන්න. කො බලන්න දැන් ලියපු ටික. ලස්සනට කො. කො බලන්න ලියපු ටික. හරි. Thank you ඈ. ඉන්න පොඩ්ඩක් ගහන්න..